Welcome to the Experience YouTube channel. අද අපි කියලා දෙන්න යන්නේ හරිම සරල දෙයක්. සමහර විට මේක සමහර අය දන්නවත් ඇති, සමහර විට දන්නේ නැතුවත් ඇති. කොහොම හරි අද අපි බලමු ඔෆිස් වැඩවලදී කොහොමද Snipping Tool කියන app එක use කරන්න කියලා. Snipping Tool කියන එක ඇත්තටම මේ app එක ඕනම Windows එක එන app එකක්. ඒකින්ද ඔයගලන්ට පුළුවන් computer එකේ මේ search කියන එකේ ඔයගලන්ට search කරන්න Snipping Tool එක type කරන්න පුළුවන්. type කරපු ගාම ඔයගලන්ට පේනවා මෙන්න මේ විදිහට view වෙනවා Snipping Tool එක. ඕගලන්ට ලේසියට මේක අපිට පුළුවන් task bar එකට ගන්න. ඒ හින්දා අපි මේකේ right click ඔබලා අපි pin to task bar කියන එකට click කරමු. ඒතර ඔයගලන්ට දැන් දකින්න හම්බ වෙන මෙන්න විදිහට කතුරක් වගේ තියෙන symbol එකක්. මේක තමයි Snipping Tool app එක. ඒතර මේකෙන් අපිට කරන්න පුළුවන් කතුරක් තියෙද්දි ඔයගලන්ට හිතා ගන්න පුළුවන් මේක නිකන් crop කරන එකක් තමයි වෙන්නේ. දැන් ඔයගලන් හිතන්නකෝ අපි මොකක් හරි Excel sheet එකක් අපි මොකක් හරි මෙන්න මේ විදියට table එකක් අපි prepare කරන් තියෙනවා මේක අපිට mail එකක යවන්න තියෙනවා. අපි සාමාන්‍යයෙන් කරන්නේ attach කරන එක. හරි attach කරනවා තමයි. එතනට අපිට attach කරනට අමතරව මේක ලැබෙන recipient එකපාරටම අපි attachment එකේ යවන data ටික එයාගේ ඔළුවට එකපාරටම යන්න පැහැදිලිව අපිට යවන්න පුළුවන්. මේක crop කරලා image එකක් විදියට email එකේ යවන්න පුළුවන්. ඒ හින්දා අපි කොහොමද ඒ සඳහා මේ email body එකේ එක picture එකක් විදිහට යවන්නේ කියන එක ගැන තමයි අද අපි ඉගෙන ගන්නෙ. ඒ හින්දා අපි බලමු දැන් අපි ඉස්සෙල්ලාම Excel sheet එක මේ විදිහට open කරගෙන මේ Snipping Tool symbol එක අපි දන්නවා ඒක උඩ අපි double click කරනවා. එතකොට මෙන්න මේ විදිහට view වෙනවා. එතකොට අපි ඒකේ new කියන එක click කරනවා. click කරාම මෙන්න මේ හැම එකම blur වගේ වුණා. එතකොට අපිට ඒකම ආවා මේ විදිහට cursor එක කතර සලකුණා. ඒකෙන් අපි මේ අපේ table එක select කරගන්නවා මෙන්න මේ විදිහට drag කරගෙන ගිහිල්ලා මේ විදිහට අතාරිනවා. අතාරපු ගාම මේ විදිහට එනවා. දැන් මේක අපි කොහේ හරි save කරගමු. save කරගමු desktop එකේ save කරගමුකෝ. table 1 කියලා save කරමු. right. ඊට මේක close කරනවා. ඊට පස්සේ අපි යනවා අපේ email එකට. email එකට ගිහිල්ලා මේක Gmail එකක්. අපි මේකේ insert photo කියන එක click කරලා එතනින් uploads වලට යනවා. uploads වලට ගිහලා choose photos to upload කියන එක click කරාම අපිට desktop එකෙන් අපිට හොයාගන්න පුළුවන් අපි save කරගත්ත table එක. මේ තියෙන්නේ. ඒක upload කරනවා මේ විදිහට. ඒතර මෙන්න මේ විදිහට ඒක view වෙනවා. හරිම සරලයි පැහැදිලි. ඉතින් අපිට මේ විදිහට අපිට email එකේ අපිට සඳහන් කරලා යවන්න පුළුවන් මේ විදිහට. හරිම පැහැදිලිව මේක යවන කෙනාට පැහැදිලිවම මේක බලා ගන්න පුළුවන් මේකේ තියෙන තොරතුරු මොනවද කියලා. ඒ වගේමයි මේකේ මේ attachment එකෙන් අපිට තවදුරටත් වැඩිදුරටත් file එක attach කරලා යවන්න පුළුවන්. ඒතර මේක ඇත්තටම Excel sheet එකකට විතරක් නෙවෙයි මේකේ Word එකේ මොකක් හරි අපි table එකක් හෝ graph එකක් හෝ picture එකක් හෝ ඕන දෙයක් අපිට crop කරලා ගැනීම හැකියාව තියෙනවා. ඕනම දෙයකින් ඕනම document එකකින් crop කරලා ගැනීම හැකියාව මේ Snipping Tool එකට තියෙනවා. හරි. එහෙනම් දැන් අද ඔයගලන් දැනගත්ත කොහොමද Snipping Tool එකෙන් අපි සරලව office එකේදී සාමාන්‍ය effectively අපි වැඩක් කරන්නේ කොහොමද කියලා. මොකද මේ වගේ එකක් යවුවම ඇත්තටම recipient ඒක වඩාත්ම පැහැදිලි වගේම මේකේ අපි යවන වැඩ පිළිවෙලෙත් ලොකු පිළිවෙලක් තියෙනවා. ඒ හින්දා මේක ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා අපි හිතනවා. හරි. එහෙනම් මේ වගේම වෙනත් experience video එකකින් අපි නැවත හමු වෙනවා.